පාඩම ඊළඟ කොටසට අපි යමු. මාතෘකාව ලියා ගන්න සහ සංයුජ බන්ධන. සහ සංයුජ බන්ධන. සහ සංයුජ බන්ධන. බලන්න ළමයි මොකද්ද මේ කියන්නේ කියලා. මෙන්න හයිඩ්‍රජන් පරමාණුවක් තියෙනවා. එයාගේ එක ඉලෙක්ට්‍රෝනයයි තියෙන්නේ. එක ඉලෙක්ට්‍රෝනයයි තියෙන්නේ. එතකොට පළවෙනි ශක්ති මට්ටමේ යාට තියෙන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන දෙකයි. මෙයාට ඉලෙක්ට්‍රෝන දෙකක් කරගන්න කොහෙන් හරි ඉලෙක්ට්‍රෝනයක් ගන්න පුළුවන්. එහෙම ගන්න නැත්නම් මොකද වෙන්නේ? මේ විදිහට තව හයිඩ්‍රජන් පරමාණුවක් එක්ක ඉලෙක්ට්‍රෝනයක් මොනව කරගන්නවද? හවුලේ තියා ගන්නවා. මෙතන මේ බලන්න. දැන් මේ ඉලෙක්ට්‍රෝන දෙක දෙන්නටමයි තියෙන්නේ. එතකොට මේ දෙන්න අතර මොකද වෙන්නේ? බන්ධනයක් හැදෙනවා. එහෙනම් පරමාණු දෙකක් එක්ක අහුවෙලා ඉලෙක්ට්‍රෝන යුගලයක් හවුලේ තියාගෙන හදන බන්ධන. ඒවට අපි කියනවා මොනවා කියලාද? සහ සංයුජ බන්ධන කියලා කියනවා. හරි. මේ මොනවද? H2 වල හයිඩ්‍රජන් වල. ඊළඟට බලන්න HCl වායුවේ HCl මෙන්න හයිඩ්‍රජන් මෙයාගේ ඉලෙක්ට්‍රෝනයයි මෙන්න ක්ලෝරින් එයාගේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කීයක්ද? දෙකක්. ඊළඟ ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන කීයක්ද? 8ක්. අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කීයක්ද? 7ක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. මෙයා මොකද කරන්නේ? ඒ අවසාන ශක්ති මට්ටමේ එක ඉලෙක්ට්‍රෝනයක් හයිඩ්‍රජන් එක්ක හවුලේ තියා ගන්නවා. හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝනෙත් මෙතන තියෙනවා. ඒතර මේ ඉලෙක්ට්‍රෝන දෙක දෙන්නටම පොදුයි. එතකොට හයිඩ්‍රජන්ට අන්තිම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ක්ලෝරින්ට අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8ක් වෙනවා. එහෙනම් මේ දෙන්න එක්ක වෙලා මොකද වෙන්නේ? බන්ධනයක් හදා ගන්නවා. මේකත් මොකද එතකොට? සහ සංයුජ බන්ධනයක්. ඊළඟට ඔක්සිජන් වල බලන්න. මේ O පරමාණුවක පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකක් තියෙනවා. ඊළඟ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 6ක් තියෙනවා. දැන් 6යි. මෙයාට දැන් 8ක් කරගන්න දෙකක් අඩුයි. තව ඔක්සිජන් පරමාණුවක් එක්ක එයා මොකද කරන්නේ? එයාකෙත් පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකයි. ඊළඟ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 6ක් තියෙනවා. 5යි 6යි. දැන් මොකද වෙන්නේ? මෙතන ඉලෙක්ට්‍රෝන යුගල් දෙකක්, ඒ කියන්නේ 4ක් හවුලේ තියාගෙන තියෙනවා. මෙතනත් ඉලෙක්ට්‍රෝන කීයක්ද? යුගල් දෙකක් හවුලේ තියාගෙන තියෙනවා. මේ දෙන්න අතර මොකද වෙන්නේ? සහ සංයුජ බන්ධනයක් හැදෙනවා. හරි. ලියන්නකො එහෙනම්. සහ සංයුජ බන්ධනය ඇතුළේ ලියන්න. පරමාණු යුගලක් අතර ඉලෙක්ට්‍රෝන හවුලේ තබා ගනිමින් එම පරමාණු එකිනෙක බැඳීම සහ සංයුජ බන්ධන ලෙස හැඳින්වේ. right. උදාහරණ කියලා ලියලා H2 HCl මේ මොනවද? 4 ඇඳලා පෙන්නන්න. උදාහරණ. හරි, ඊළඟ උදාහරණය බලන්න ළමයි. ජලාණුවක් H2O. මේකේ ඔක්සිජන් පරමාණුවේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන දෙකයි. ඊළඟට දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කීයක්ද? 6ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි 6යි. දැන් බලන්න. මෙයාගේ 8ක් කරගන්න තව ඉලෙක්ට්‍රෝන දෙකක් ඕනේ. හයිඩ්‍රජන් එක්ක තමයි මොනවා වෙන්නේද? බන්ධන හදන්නේ. එහෙනම් හයිඩ්‍රජන් වල අවසාන ශක්ති මට්ටමේ තියෙන එක ඉලෙක්ට්‍රෝනයයි. එතකොට යාට තව එකක් හවුලේ තියාගත්තා නම් ඇති. මේ බලන්න. මෙන්න හයිඩ්‍රජන් එයාගේ එක ඉලෙක්ට්‍රෝනයයි තියෙන්නේ. එයා මෙයත් එක්ක ඉලෙක්ට්‍රෝනයක් හවුලේ තියාගයි. තව හයිඩ්‍රජන් පරමාණුවක් මෙන්න. මෙයාගෙත් මොකද වෙන්නේ? එක ඉලෙක්ට්‍රෝනයයි ඕනේ. එයා මේ ඉලෙක්ට්‍රෝනය හවුලේ තියාගයි. දැන් බලන්න. ඔක්සිජන්ගේ අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි, මෙතන 2යි 4යි 6යි, මෙතන 2යි 8යි. එහෙනම් බන්ධන කීයක් හදනවද? හයිඩ්‍රජන් එක මෙතන බන්ධනයක්, මෙතන සහ සංයුජ බන්ධනයක්. හරි. මේක අඳිනකොට ළමයි විශේෂත්වයක් තියෙනවා. මොකක්ද විශේෂත්වය? මේ විදිහට අඳින්නේ නැහැ. කොහොමද? O පරමාණු ඇඳලා ඉලෙක්ට්‍රෝන දෙක දාලා මෙතන ඉලෙක්ට්‍රෝන දෙකයි, මෙතන 2යි, මෙතන 2යි, මෙතන ඉලෙක්ට්‍රෝන තියලා මෙන්න මෙහෙම හයිඩ්‍රජන් අඳිනවා. කොහොම අඳින්න යන්න එපා.
මේක වැරදි. ඇයි බන්ධන ඉලෙක්ට්‍රෝන එක පැත්තකට ඇවිල්ලා බැඳිච්ච නැති ඉලෙක්ට්‍රෝන අනිත් පැත්තට යනවා. නේ? බන්ධන ඉලෙක්ට්‍රෝන එක පැත්තකට ඇවිල්ලා බැඳුණු නැති ඉලෙක්ට්‍රෝන අනිත් පැත්තට යනවා. පැහැදිලිද? ඒ හින්දා අපි මේ විදිහට ඇඳුත් එහෙම මේක වැරදි. මේක තමයි අදින ක්‍රමය. මේ නොබැඳිච්ච ඉලෙක්ට්‍රෝනට අපි කියන්නේ අවසාන ශක්ති මට්ටමේ නැත්නම් සම්නිචිතා කවචයේ තියෙන එකසර ඉලෙක්ට්‍රෝන කියලා. මේවට අපි කියනවා මොනවා කියලාද? එකසර ඉලෙක්ට්‍රෝන යුගල් කියලා කියනවා. හරි. එකසර ඉලෙක්ට්‍රෝන තියෙනවා නම් ඒවා එක පැත්තකට දාලා බැඳිච්ච ඉලෙක්ට්‍රෝන අනිත් පැත්තට යන විදිහට අඳින්න ඕනේ. ඒ හින්දා ජල අණුවක් අඳිනකොට මේ විදිහට තමයි අඳින්නේ. හරි. ඊළඟ උදාහරණය අපි බලමු. ওই විදිහටම බලන්න. ඇමෝනියා අණුව. මම මෙතන අඳින්නම්. නයිට්‍රජන්. එයාගේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා දෙකක්. ඊළඟ ශක්ති මට්ටමේ තියෙනවා ඉලෙක්ට්‍රෝන පහක්. මෙන්න 1යි 2යි 3යි 4යි 5යි. එයා අවසන් ශක්ති මට්ටම සම්පූර්ණ කරගන්න 8ක් කරගන්න හයිඩ්‍රජන් 3ක් එක්ක බන්ධන හදනවා NH3. එතකොට මෙතන හයිඩ්‍රජන් එකක්, මෙන්න එයාගේ ඉලෙක්ට්‍රෝනය, මෙතන තව හයිඩ්‍රජන් පරමාණුවක්, මෙන්න එයාගේ ඉලෙක්ට්‍රෝනය, මෙන්න තව හයිඩ්‍රජන් පරමාණුවක්, මෙන්න එයාගේ ඉලෙක්ට්‍රෝනය. දැන් බලන්න හැම හයිඩ්‍රජන් පරමාණුවටම ඉලෙක්ට්‍රෝන දෙක ගන්න ඇවිල්ලා තියෙනවා. ඒ හින්දා ඒවල අවසන් ශක්ති මට්ටම කියන්නේ පළවෙනි ශක්ති මට්ටම සම්පූර්ණයි. නයිට්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝන 5ක් තිබ්බා, තව 3ක් හවුලේ තියාගෙන 8ක් බවට පත් කරගන්නවා. ඒකත් සම්පූර්ණයි. හරි. එහෙනම් මේ තියෙන්නේ ජල අණුව, ඇමෝනියා අණුව. මේ තියෙන ඉලෙක්ට්‍රෝන වල මොකද්ද කියන්නේ? එකසර ඉලෙක්ට්‍රෝන දෙක. එකසර ඉලෙක්ට්‍රෝන යුගලය. මෙතන එකසර ඉලෙක්ට්‍රෝන යුගල් කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. රයිට්. උදාහරණ විදිහට ඔය දෙක ලියා ගන්න. හරි ළමයි බලන්න මේකේ මේ අවසන් ශක්ති මට්ටමේ තියෙන නොබැඳුණු ඉලෙක්ට්‍රෝන වලට අපි කියුවේ මොනවා කියලාද? එකසර ඉලෙක්ට්‍රෝන කියලා. එකසර ඉලෙක්ට්‍රෝන. මේවා එකසර ඉලෙක්ට්‍රෝන. මේකේ යුගල් දෙකක් තියෙනවා. ඇමෝනියා අණුවේ එක යුගලයි තිබ්බේ. තරුවක් දාලා ලියන්න විශේෂයෙන් එතන. යටින් ලියන්න තරුවක් දාලා අවසන් ශක්ති මට්ටමේ වරහන් ඇතුළේ ලියන්න සංනිජතා කවචයේ අවසන් ශක්ති මට්ටමේ වරහන් තුල ලියන්න සංයුජතා කවචයේ වරණ වහලා ඇති බන්ධන වලට සහභාගී නොවූ ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන ලෙස හැඳින්වේ. බන්ධන වලට සහභාගී නොවූ ඉලෙක්ට්‍රෝන එකසර ඉලෙක්ට්‍රෝන ලෙස හැඳින්වේ. හරි. ඊළඟට බලන්න ළමයි ක්ලෝරින් අණුවක් හදන විදිය මෙන්න Cl පරමාණුවක්. එයාගේ පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කීයද? දෙකක්. ඊළඟ ශක්ති මට්ටමේ තියෙනවා ඉලෙක්ට්‍රෝන කීයද? 8ක්. 17යිනේ පරමාණුක ක්‍රමාංකය. එහෙනම් ඉලෙක්ට්‍රෝන 17ක් තියෙනවා. එහෙනම් පළවෙනි ශක්ති මට්ටමේ 2යි, ඊළඟ එකේ 8යි. අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා කීයද? 7ක් තියෙනවා. අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා 7ක්. මෙන්න 6යි, මේක 7. එතකොට මෙයා 8ක් කරගන්න කාගෙන් හරි ඉලෙක්ට්‍රෝනයක් ගන්න පුළුවන්. එහෙම ගන්න නැත්නම් මොකද වෙන්නේ? තව ක්ලෝරින් පරමාණුවක් එක්ක ඉලෙක්ට්‍රෝනයක් හවුලේ තියා ගන්නවා. මේ බලන්න. මෙන්න ක්ලෝරින් පරමාණුව පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි. දෙවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 8යි. එයාගෙත් අවසාන ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 7ක් තියෙනවා. මෙතන 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි. දැන් මොකද වෙන්නේ? මේ දෙන්න අතර බන්ධනයක් හැදෙනවා. රයිට්. බලන්නකො පොඩ්ඩක් මේ පළවෙනි ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනවත් දෙවෙනි ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝනවත් බන්ධන හදන්න සහභාගී වුණේ නැහැ. බන්ධන හදන්න සහභාගී වෙන්නේ මේ අවසන් ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන විතරයි මේ. සංයුජිතා කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන විතරයි. ඒ හින්දා අපි මෙන්න මේ අවසන් ශක්ති මට්ටමේ තියෙන ඉලෙක්ට්‍රෝන වලට අමතරව මේ ඇතුලේ ශක්ති මට්ටම් අඳින එකේ කිසි තේරුමක් නැහැ. ඒ හින්දා අපි ඇතුලේ ශක්ති මට්ටම් අඳින්න නැතුව අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන විතරක් අපිට නිරූපණය කරන්න තිබ්බනම් හරි. මේවනේ. අවසන් ශක්ති මට්ටමේ බන්ධන හදන්නේ. right. එහෙම නිරූපණය කරනකොට එක පරමාණුවක ඉලෙක්ට්‍රෝන තිත් වලිනුයි අනික් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන කතිර වලිනුයි පෙන්නලා නිරූපණය කරන ක්‍රමයක් තියෙනවා. ඒකට අපි කියනවා මොකක් කියලාද? තිත් කතිර සටහන් කියලා කියනවා. මේක මොකද්ද එතකොට? තිත් කතිර සටහන්. හැබැයි මතක තියාගන්න තිත් කතිර සටහන් වලදී මොනවා කරන්නේ නැද්ද? මේ ශක්ති මට්ටම පෙන්වන්නෙත් නැහැ. මේ ශක්ති මට්ටම පෙන්වන්නෙත් නැහැ. මේ විදිහට ඉලෙක්ට්‍රෝන මොනවා කරනවද? තිත් සහ කතිර වලින් නිරූපණය කරනවා. හරි මම මේක මකලා ආපහුම දින්නම් එතකොට. මෙන්න ක්ලෝරින් පරමාණුව එයාගේ අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන තියෙනවා 7ක්. අපි ඒවා තිත් වලින් අඳිනවා. මෙන්න ඉලෙක්ට්‍රෝන 7. තව ක්ලෝරින් පරමාණුවක්
එයාගේ ඉලෙක්ට්‍රෝන අන්තිම ශක්ති මට්ටමේ 7යි. අපි ඒ වඳිනවා කතිර වලින්. මෙන්න ඒ කතිර දැන් මෙතන තමයි අතර බන්ධන යුගලේ මේ දෙක බන්ධන ඉලෙක්ට්‍රෝන. ඔය විදිහට අපි නිරූපණය කරනකොට අපි කියනවා මොනවා කියලාද? තිත් කතිර සටහන් කියලා කියනවා. ලියන්න මාතෘකාව තිත් කතිර සටහන්. තිත් කතිර සටහන්. තිත් කතිර සටහන්. හරි ඒ අර්ථේ නෝට් එක ලියාගෙන ඉන්න. සහ සංයුජ බන්ධන සෑදීමේදී එක් පරමාණුවක ඉලෙක්ට්‍රෝන තිත් වලින්ද අනෙක් පරමාණුවේ ඉලෙක්ට්‍රෝන කතිර වලින්ද නිරූපණය කරයි. වරහණක් දාලා ලියන්න. වරහණත් වල ලියන්න. මෙහිදී සංයුජතා කවචේ ඒ කියන්නේ අවසන් ශක්ති මට්ටමේ මෙහිදී සංයුජතා කවචේ ඉලෙක්ට්‍රෝන පමණක් නිරූපණය කරයි. සංයුජතා කවචේ නැත්නම් අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන පමණක් නිරූපණය කරයි. හරි. උදාහරණ කියලා ලියලා මේක අඳගන්න. මේ කවුද? Cl2. උදාහරණ විදිහට අඳගන්න. ඊළඟ උදාහරණය O2 වල අඳින්න බලන්න ඔක්සිජන්. එහෙනම් O පරමාණුවක පළවෙනි ශක්ති මට්ටමේ 2යි ඊළඟ ශක්ති මට්ටමේ 6යි. එතකොට අපි 6 විතරයි අඳින්නේ අන්තිම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන. කොහොමද හැදෙන්නේ? 1යි 2යි 3යි 4යි මෙන්න 5යි 6යි. ඊළඟට අනිත් ඔක්සිජන් පරමාණුෙත් 6ක් තියෙනවා. අපි වඳින්නේ කතර වලින් 1යි 2යි 3යි 4යි මෙන්න බන්ධන හදන ඉලෙක්ට්‍රෝන. එහෙනම් සහ සංයුජ බන්ධන කීයක් හදනවද? 2ක් හදනවා. මේ යුගලෙන් 1යි මෙතන 1යි. ඉලෙක්ට්‍රෝන මෙයාට 8යි මෙයාටත් 8යි. හරිනේ? ඔන්න ඔක්සිජන්. මේ උදාහරණ ටිකෙත් අපි තිත් කතර සටහන අඳින්න බලමු. මෙන්න ජලාණුව බලන්න. මේකේ ඔක්සිජන් පරමාණුව ඔක්සිජන් වල කීයක් තියෙනවද ඉලෙක්ට්‍රෝන අන්තිම ශක්ති මට්ටමේ 6යි. එහෙනම් මොකද වෙන්නේ? ඒකෙන් 2යි බන්ධන හදන්නේ. මෙන්න එතකොට මේක ඉලෙක්ට්‍රෝන 6 මෙන්න ඉලෙක්ට්‍රෝන 6 දෙකක් බන්ධන හදනවා. බන්ධන හදන්නේ නැති ඉලෙක්ට්‍රෝන. මෙන්න හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝනේ මෙන්න සහසනුජ බන්ධනය. මෙතන හයිඩ්‍රජන් එයාගේ ඉලෙක්ට්‍රෝනය මෙන්න සහසනුජ බන්ධනය. මොකද්ද මේ අඳලා තියෙන්නේ? ජල අණුවේ තිත් කතර සටහන. හරි. ඔය විදිහට බලන්න මීතේන් අණුව මෙන්න කාබන් පරමාණුව එයාගේ අපි දන්නවා පළවෙනි ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 2යි ඊළඟ ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයද 4යි. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන 4 1යි 2යි 3යි 4යි. මෙයා ඉලෙක්ට්‍රෝන 8ක් කරගන්න හයිඩ්‍රජන් පරමාණු 4ක් එක්ක ඉලෙක්ට්‍රෝන හවුලේ තියා ගන්නවා. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන හයිඩ්‍රජන් මෙතනත් හයිඩ්‍රජන් මෙතනත් හයිඩ්‍රජන් මෙතනත් හයිඩ්‍රජන්. මෙන්න මීතේන් අණුවේ තිත් කතර සටහන. ඊළඟට අපි බලමු කාබන් ඩයොක්සයිඩ් අණුව. මේකේ මොකද වෙන්නේ? කාබන් පරමාණුවයි ඔක්සිජන් පරමාණු දෙකකුයි තියෙනවා. එතකොට කාබන් පරමාණුව මැද මෙන්න එයාගේ අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන 4ක් තියෙනවා. 8ක් කරගන්න 4ම බැඳෙන්න ඕනේ. හැබැයි ඔක්සිජන්ට පුළුවන් අපි දන්නවා 6යි තියෙන්නේ. 2යි බැඳෙන්න පුළුවන්. එහෙනම් මේ බලන්න හැදෙන විදිය කාබන්ගේ ඉලෙක්ට්‍රෝන 1යි 2යි 3යි 4යි. මෙන්න මේ ඔක්සිජන් පරමාණුව එයාගේ ඉලෙක්ට්‍රෝන 1යි 2යි 3යි 4යි 5යි 6යි. දැන් බලන්න ඔක්සිජන්ට ඉලෙක්ට්‍රෝන තිබ්බ 6යි කාබන්ගේ 2යි 8 හරි. කාබන්ට ඉලෙක්ට්‍රෝන මෙතන එයාගේ 4යි මේ 2යි 6යි. තව දෙකක් ඕනේ. එහෙනම් තව ඔක්සිජන් එකක් එක්ක බන්ධන හදනවා. මේකේ මෙහෙම තියෙන 1යි 2යි 3යි 4යි 5යි 6යි. එතකොට කාබන් පරමාණුව සහසනුජ බන්ධන කීයක් හදනවද? 4ක් හදනවා. මේ ඉලෙක්ට්‍රෝන 4ම සහසනුජ බන්ධන හදලා බැඳෙනවා. මේක තමයි කාබන් ඩයොක්සයිඩ් අණුවේ තිත් කතර සටහන. ඊළඟ එකට එන්න නයිට්‍රජන්. N පරමාණුවක් එයාගේ අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන 5ක් තියෙනවා. පරමාණු ක්‍රමාංකය 7යි 2යි 5 ඉලෙක්ට්‍රෝන වින්‍යාසය. එතකොට 5ක් තියෙනවා නම් 8ක් කරගන්න 3ක් හවුලේ තියාගන්න ඕනේ. මේ විදිහට මේ බලන්න 1යි 2යි 3යි 4යි 5යි. එතකොට මොකද වෙන්නේ? මෙතෙන්ට 3ක් හවුලේ තියාගත්තා නම් හරි. තව නයිට්‍රජන් පරමාණුවක් එක්ක මේ විදිහට 1යි 2යි 3යි 4යි 5යි.
දැන් බලන්න මේ නයිට්‍රජන්ටත් 8යි මෙතන නයිට්‍රජන්ටත් කීයක් තියෙනවද 8යි. මේක තමයි බන්ධන ව්‍යුහයේ තිත් කතර සටහන. හයිඩ්‍රජන් වල පළවෙනි ශක්ති මට්ටම විතරයි තියෙන්නේ. එතකොට යාගේ ඉලෙක්ට්‍රෝනය තව එක ඉලෙක්ට්‍රෝනයක් තිබ්බහම පළවෙනි ශක්ති මට්ටම සම්පූර්ණයි. ඒ හින්දා තව හයිඩ්‍රජන් පරමාණුවක් එක්ක මෙන්න ඉලෙක්ට්‍රෝනය. HCl වලත් එහෙමයි. H පරමාණුව මෙන්න යාගේ ඉලෙක්ට්‍රෝනය. මෙන්න ක්ලෝරීන් යාගේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද 7ක් තියෙනවා. රයිට්. මෙන්න ඉලෙක්ට්‍රෝන. ඔන්න තිත් කතර සටහන අන්තිම විදිහ අපි කිහිපයක ඇඳා අප මේ ටික හරියට ලියා ගන්න. හරි. මේ බලන්න ළමයි මේ හයිඩ්‍රජන් වල ඉලෙක්ට්‍රෝන කතිර මේ ඔක්සිජන්ගේ තිත් එහෙම මුකුත් වෙනසක් තියෙනවද ඉලෙක්ට්‍රෝන වල? ඉලෙක්ට්‍රෝන වල කිසි වෙනසක් නැහැ. හැම පරමාණුම ඉලෙක්ට්‍රෝන එක සමානයි. ඉලෙක්ට්‍රෝන කියන අංශු සමානයි. අපි මෙහෙම කරොත් එහෙම මේ කතිර තිත් දාන්න නැතුව ඔක්කොම ඉලෙක්ට්‍රෝන තිත් වලින් විතරක් මෙහෙම නිරූපණය කරොත් එහෙම මේ හයිඩ්‍රජන් ඉලෙක්ට්‍රෝනත් මම දාලා තියෙන්නේ තිත් වලින්. මෙතනත් එහෙම පුළුවන් නෙමෙයි. එතකොට මම මේකේ අර තිත් සහ කතිර විදියට වෙන් කරලා ඇඳින්නේ නැතුව කෙලිම මම මොනවා කරනවද? තිත් වලින් විතරක් අවසන් ශක්ති මට්ටම ඒ කියන්නේ සංයුජිත කවච ඉලෙක්ට්‍රෝන නිරූපණය කරනවා. එහෙම නිරූපණය කරනවා නම් අපි ඒවට කියනවා මොනවා කියලාද? ලුයිස් තිත් සටහන් නැත්නම් ලුයිස් තිත් ව්‍යුහ කියලා කියනවා. ලුයිස් තිත් සටහන්. හරි ඊළඟ මාතෘකාව ලියා ගන්න. ලුයිස් තිත් සටහන් කියලා. ලුයිස් තිත් සටහන්. ඒ අර්ථය ලියන්න. සංයුජිතා කවචයේ ඉලෙක්ට්‍රෝන සංයුජිතා කවචයේ ඉලෙක්ට්‍රෝන තිත් වලින් නිරූපණය කර සහ සංයුජ බන්ධන දැක්වීම ලුයිස් තිත් සටහන් ලෙස හැඳින්වේ. ලුයිස් තිත් සටහන් ලෙස හැඳින්වේ. හරි මේ උදාහරණ ටික සේරම ඒ විදිහට හදන්න. මට නම් ලේසි මම බෝඩ් එකේම මගලා දාන්නම්. ඔයගොල්ලෝ ආපහු වඳින්න ඕනේ. මේ ඔක්කොම මෙතන මොනවෙන්ද දාන්නේ? තිත් වලින් විතරයි. කතිර දාන්නේ නැහැ. අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන සේරම අපි තිත් වලින් නිරූපණය කරනවා මෙන්න. හරි. ඉස්සල්ලා එක මතකයි. එහෙනම් ලේසි. දැන් අපි එතන මොකද කරන්නේ? තිත් කතිර සටහන් වල විදිහට අර තිත් සහ කතිර වෙන් කරන්නේ නැතුව කෙලිම අවසන් ශක්ති මට්ටමේ නැත්නම් සංයුජිතා කවච ඉලෙක්ට්‍රෝන තිත් වලින් විතරක් නිරූපණය කරා නම් අපි ඒකට කියනවා මොකක් කියලාද? ලුයිස් තිත් සටහන් කියලා කියනවා. මේවට අපි කියන්නේ ලුයිස් තිත් සටහන්. මේ ටිකේම ලුයිස් තිත් සටහන් අදින්න. රයිට්. උදාහරණ විදියට. අනුමාත්‍රකාව ලුයිස් ව්‍යුහ. හරි බලන්න. මේකේ මේ බලන්න ක්ලෝරින් පරමාණුවක් එයාගේ අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 7යි. මම මෙන්න ඉලෙක්ට්‍රෝන 7 ඇඳා. තව ක්ලෝරින් පරමාණුවක් එයාගේ අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 7යි. මෙන්න මම ඒ 7 ඇඳා. දැන් බලන්න මෙයා එක ඉලෙක්ට්‍රෝනයක් දීලා මෙයා තව ඉලෙක්ට්‍රෝනයක් දීලා මේ දෙන්න අතර බන්ධනයක් හදා ගන්නවා. සහ සංයුජ බන්ධනයක්. අපි මේ ඇඳලා තියෙන්නේ ලුයිස් තිත් සටහනනේ. මෙන්න මේකේ මේ බන්ධන හදපු ඉලෙක්ට්‍රෝන යුගල මෙන්න මේ දෙන්න. මේ ඉලෙක්ට්‍රෝන යුගල වෙනුවට අපි කෙටි ඉරි කෑල්ලක් ඇඳනවා. ඒතර බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල නිරූපණය කරලා තියෙන කෙටි ඉරි කෑල්ලකින්. මේ විදිහට බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල කෙටි ඉරි කෑල්ලකිනුයි බන්ධන වලට සහභාගී නොවන අනිත් සංයුජිතා කවචයේ තියෙන ඉලෙක්ට්‍රෝන තිත් වලින් නිරූපණය කරනවට තමයි අපි කියන්නේ මොනවා කියලාද? ලුයිස් ව්‍යුහ කියලා කියන්නේ. හරි. ලියන්න ලුයිස් ව්‍යුහ කියලා. ඒ අර්ථය ලියන්න මාතෘකාව යටතේ ඡේදයක් විදියට ලියන්න. බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල කෙටි ඉරකින්ද බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල කෙටි ඉරකින්ද බන්ධනවලට සහභාගී නොවන අවසන් ශක්ති මට්ටමේ අනෙක් ඉලෙක්ට්‍රෝන
බන්ධන වලට සහභාගී නොවන අවසන් ශක්ති මට්ටමේ අනෙක් ඉලෙක්ට්‍රෝන තිත් වලින්ද නිරූපණය කිරීම ලුයිස් ව්‍යුහ ලෙස හැඳින්වේ. ලුයිස් ව්‍යුහ ලෙස හැඳින්වේ. හරි. උදාහරණ කියලා Cl2 වල අඳින්න මේක. උදාහරණ මේ Cl2 මේක අඳින්න. හරි. ඊළඟ උදාහරණය අඳින්න CH4 මීතේන් බලන්න. මෙයාගේ මොකද වෙන්නේ? කාබන්ගේ අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන කීයද? 4යි. හයිඩ්‍රජන්ගෙත් එක ගානේ මේ 4ක් කොහොම හවුලේ තියා ගන්නවා. දැන් බලන්නකෝ. මේ ඉලෙක්ට්‍රෝනත් බන්ධන ඉලෙක්ට්‍රෝනයක්. ඒක අපි ඉරකින් නිරූපණය කරනවා. මේ ඉලෙක්ට්‍රෝන දෙකත් බන්ධන. ඉරකින් නිරූපණය කරනවා. මෙතනත් බන්ධන ඉලෙක්ට්‍රෝන දෙකක්. මේ දෙකත් බන්ධන. හරි. එහෙනම් මොකද වෙන්නේ මේකේ? කාබන්ගේ ඉලෙක්ට්‍රෝන 4ම බන්ධන ඉලෙක්ට්‍රෝන. හයිඩ්‍රජන්ගෙත් ඉලෙක්ට්‍රෝනේ බන්ධන ඉලෙක්ට්‍රෝන 4. නොබැඳිච්ච ඉලෙක්ට්‍රෝන එකක්වත් තියනවද නැහැ? ඒතර ඒවා නිරූපණය කරන්න වෙන්නේ නැහැ. රයිට්. මේ CH4 මේ එක උදාහරණය අරගෙන ඉවරලා ඒවල ලුයිස් ව්‍යුහ අඳිමු බලන්න අපි. ඔක්සිජන් වල මේ බලන්න. O පරමාණුවක් යාගේ අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන කීයද? 6යි. දෙකක් හවුලේ තියා ගන්නවා. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන දෙක. තව O පරමාණුවක් යාගේ ඉලෙක්ට්‍රෝන 6යි. දෙකක් හවුලේ තියා ගන්නවා. මෙන්න ඉලෙක්ට්‍රෝන දෙක. එතකොට මෙන්න මේ ඉලෙක්ට්‍රෝන හවුලේ තියාගත්ත එක යුගලකට එක ඉරි කෑල්ලක් අඳිනවා. මේ යුගලට තව ඉරි කෑල්ලක් අඳිනවා. එහෙනම් එක ඉරි කෑල්ලකින් පෙන්නන්නේ එක බන්ධනයයි එක ඉලෙක්ට්‍රෝන යුගලක්. හවුලේ තියෙන එක ඉලෙක්ට්‍රෝන යුගලක්. මෙන්න ඔක්සිජන් වල ලුයිස් ව්‍යුහය. ජලයේත් ওই විදිහටම අඳිමු බලන්න. මෙන්න O පරමාණුව. එයාගේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 6යි. මෙන්න මේ ඉලෙක්ට්‍රෝන 6. මෙන්න හයිඩ්‍රජන්ගෙන් ගත්ත ඉලෙක්ට්‍රෝනේ මෙන්න බන්ධනය. මෙන්න හයිඩ්‍රජන්ගේ ඉලෙක්ට්‍රෝනයේ බන්ධනය. මේ බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල අපි එක ඉරි කෑල්ලකින් පෙන්නනවා. මෙතනත් බන්ධන ඉලෙක්ට්‍රෝන යුගල අපි ඉරි කෑල්ලකින් පෙන්නනවා. මෙන්න එතකොට ලුයිස් ව්‍යුහය අපිට ලැබෙනවා. ඒ විදිහටම නයිට්‍රජන් අණුව මෙන්න N එයාගේ අවසන් ශක්ති මට්ටම ඉලෙක්ට්‍රෝන 5යි 3ක් හවුලේ තියා ගන්න ඕනේ 8ක් කරගන්න. මෙන්න 1යි 2යි මෙතන ඉලෙක්ට්‍රෝන 3යි. මේ පැත්තේ අනිත් නයිට්‍රජන් පරමාණුව එයාගෙත් ඒ විදිහටම ඉලෙක්ට්‍රෝන 1යි 2යි මෙතන ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 1යි 2යි 3යි. දැන් බලන්න එක යුගලක් එක ඉරි කෑල්ලකින් මේ යුගලය ඉරි කෑල්ලකින් මේ යුගලත් ඉරි කෑල්ලකින්. එහෙනම් මෙතන තියෙන බන්ධන කීයක්ද? 3ක්. ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. නයිට්‍රජන් අතර ත්‍රිත්ව බන්ධනයක් තියෙනවා. හරි. ඊටු ටිකත් අපි අඳිමු. ඇමෝනියා අණුව. N වල අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 5යි. 8ක් කරගන්න 3ක් හවුලේ තියා ගන්න ඕනේ. හයිඩ්‍රජන් 3ක් එක්ක කොහොම හවුලේ තියාගයි මේ. දැන් මොකද කරන්නේ අපි? ලුයිස් ව්‍යුහ අඳිද්දී එක ඉලෙක්ට්‍රෝන යුගලයක් බන්ධන යුගලයක් ඉරි කෑල්ලකින් මෙතනත් ඉරි කෑල්ලකින් මේ යුගලයත් ඉරි කෑල්ලකින් පෙන්නනවා. කාබන් ඩයොක්සයිඩ් වල බලන්න. කාබන් මැද පරමාණුව එයාගේ ඉලෙක්ට්‍රෝන 4යි. මෙන්න ඔක්සිජන් එයාගේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 6යි. මෙන්න ඒ 6. තව ඔක්සිජන් පරමාණුවක් ගත්තාම එයාගෙත් ඉලෙක්ට්‍රෝන 6යි. මෙන්න ඒ 6. දැන් මෙන්න මේ ඉලෙක්ට්‍රෝන යුගල බලන්න. ඔක්සිජන්ගෙන් ඉලෙක්ට්‍රෝනයයි කාබන්ගෙන් එකයි. එහෙනම් ඒ දෙන්න එකහ වෙලා සහසනුජ බන්ධනයක්. මෙතනත් කාබන්ගේ ඉලෙක්ට්‍රෝනයයි ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝනයයි සහසනුජ බන්ධනයක්. මෙතනත් ඔක්සිජන්ගෙන් එකයි කාබන්ගෙන් එකයි සහසනුජ බන්ධනයක්. මෙතනත් එහෙම. එතකොට කාබන් අතර මේ විදිහට මොකද වෙන්නේ? කාබන් සහ ඔක්සිජන් අතර ද්විත්ව බන්ධන දෙකක් තියෙනවා. පැහැදිලිනේ? රයිට්. ඔය ටික අඳ ගන්න හරියට නිරූපණය කරගන්න. බලන්න ළමයි ඇලුමිනියම් ක්ලෝරයිඩ් වල බන්ධනය හදන විදිහ බලන්න. මෙන්න ඇලුමිනියම් අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 3යි. මෙන්න ක්ලෝරීන් එයාගේ අවසන් ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන 7 ගානේ තියෙනවා. මෙතන තව ක්ලෝරීන් එකක් 6යි 7යි. මෙතන තව ක්ලෝරීන් එකක් 5යි 6යි මෙතන 7යි. දැන් බලන්නකෝ මේ ඇලුමිනියම්ගේ ඉලෙක්ට්‍රෝන 3ක් තිබ්බා. හවුලේ ඉලෙක්ට්‍රෝන 3ක් තියාගත්තා. අෂ්ටකය සම්පූර්ණ නැහැ. මේ අෂ්ටකය සම්පූර්ණ නැහැ. 6යි තියෙන්නේ. 8ක් සම්පූර්ණ වෙලා නැහැ. එහෙම සහසනුජ බන්ධන හදන සංයෝගات කිහිපයක් තියෙනවා මේ. මම මේවට ලුයිස් ව්‍යුහය අඳිනවා මෙන්න. එතකොට මෙයාගේ ඇලුමිනියම් වල ඉලෙක්ට්‍රෝන තියෙන කීයද? 6යි තියෙන්නේ. මේක ඉර කැලක් කියන්නේ එක ඉලෙක්ට්‍රෝන යුගලයි. ඉලෙක්ට්‍රෝන 6යි තියෙන්නේ. ඔය එක අවස්ථාවක්. තව තියෙනවා මේ බලන්න PCl5.
මෙයාගේ ෆොස්ෆරස් වල අන්තිම ශක්ති මට්ටමේ ඉලෙක්ට්‍රෝන කීයක් තියෙනවද? 5ක් තියෙනවා. 1යි 2යි 3යි 4යි 5යි. එතකොට මෙයා ක්ලෝරීන් එක එක්ක අහුවෙලා ඉස්සලා වගේම බන්ධන හදා ගන්නවා මෙන්න. මෙතන එකක්. මේ විදිහට ක්ලෝරීන් කීයක්ද? 5ක් එක්ක බැඳෙනවා. බලන්න. හැම ක්ලෝරීන් එකකටම 7 ගන්න තියෙනවා. 8ක් කරගන්න ෆොස්ෆරස් එක ඉලෙක්ට්‍රෝනයක් එක්ක බැඳෙනවා. දැන් ෆොස්ෆරස්ට එයාගේ තිබ්බ ඉලෙක්ට්‍රෝන 5යි ක්ලෝරින් 5කින් හවුල තියාගත්ත ඒවත් එක පොදු වෙන්නේ ඉලෙක්ට්‍රෝන 10ක් වෙලා. එහෙනම් 8කට වඩා වැඩියෙන් තියෙනවා. 8කට වඩා වැඩියෙන් තියෙනවා. එහෙම අවස්ථා කිහිපයකුත් තියෙනවා. අපි ඒවා මේ විදිහට නිරූපණය කරන්න පුළුවන් මෙන්න. right. යටින් තරුවක් දාලා ලියන්න. යටින් තරුවක් දාලා ලියන්න. සහසන්නිජ සංයෝග සමහරක ඉලෙක්ට්‍රෝන අෂ්ටක සම්පූර්ණ වී නොමැති අතර තවත් සමහර සංයෝගවල ඉලෙක්ට්‍රෝන 8ට වඩා වැඩියෙන් පවතී. ඉලෙක්ට්‍රෝන 8ට වඩා වැඩියෙන් පවතී. හරි. උදාහරණ කියලා ලියලා මේක ඇලුමිනියම් ක්ලෝරයිඩ් AlCl3 ඊළඟ උදාහරණය PCl5 මේ දෙක ඇඳලා පෙන්නන්න වෙන වෙනම. ඊළඟ අනුමාත්‍රකාව ලියන්නමයි සහසන්නිජ සංයෝගවල ගුණ. සහසන්නිජ සංයෝගවල ගුණ. සහසන්නිජ සංයෝගවල ගුණ. හරි. බලන්නකෝ. සහසන්නිජ සංයෝග ගොඩක් වෙලාවට තියෙන්නේ පරමාණු කිහිපයක් එක්ක හැදිච්ච අණු විදියට මේ ජල අණුව. ඊළඟට HCl අණුව මේ. ඊළඟට මොනවද? NH3 ඇමෝනියා අණුව මෙන්න. ඔය විදිහට අණු විදිහට තියෙන්නේ. එහෙනම් පළවෙනි එක ලියන්න. අංක 1 බොහෝ විට පරමාණු කිහිපයකින් සමන්විත අණු ලෙස පවතී. බොහෝ විට පරමාණු කිහිපයකින් සමන්විත අණු ලෙස පවතී. ඊළඟට අංක 2 බලන්න. මේ දැන් ජල අණු හරිය මේවා මොකද වෙන්නේ? තනි තනි අණු විදිහට තියෙන්නේ. ඒ හින්දා මේවා මොකද කරන්න පුළුවන්? වාෂ්ප වෙන්න ලේසි, ද්‍රව වෙන්න ලේසි. අර ආයනික සංයෝගවල මොකද උනේ? සෝඩියම් ක්ලෝරයිඩ් වල වගේ මේ එකක් වටේට ගොඩක් එකට බැඳිලා තිබ්බනේ. මේවා හැලෙම බැඳිලා නැහැ. වෙන වෙනම තනි තනි අණු විදිහට ඉන්නේ. ඒ හින්දා මොකද වෙන්නේ? වාෂ්ප වෙන්න ලේසි, වෙන වෙනම තනි තනියම වාෂ්ප වෙනවා. තනි තනියම තියෙන ද්‍රව විදිහට තියෙනවා. එහෙනම් කාම රුෂ්ණත්වයේදී මේවා මොකද වෙන්නේ? පහසුවෙන් ද්‍රව හෝ වායු ලෙස පවතිනවා. ලියන්න අංක 2. අංක 2 ලියන්න. කාම රුෂ්ණත්වයේදී බොහෝ විට වායු හෝ ද්‍රව අවස්ථාවේ ඇත. ඊළඟට අංක 3 සහසන්නිජ සංයෝග බොහොමයක ද්‍රවාංක හා තාපාංක පහළ අගයක් ගනී. හරි. 4 වෙනි එක සමහර සහසන්නිජ සංයෝග ජලයේ දිය වෙනවා. ලියන්නේ ඒක අංක 4. සමහර සහසන්නිජ සංයෝග ජලයේ දිය වේ. හැබැයි අපි දන්නවා සහසන්නිජ සංයෝග ජලයේ දිය වුණාට ඒ වලින් විදුලිය ගමන් කරන්නේ නැහැ. ඊළඟ අංකේ දාලා ලියන්න අංක 5. සහසන්නිජ සංයෝගවල ජලීය ද්‍රාවණ විද්‍යුතය සන්නායනය නොකරයි. බලන්නකො ළමයි. දැන් අපි සහසන්නිජ සංයෝගවල ගුණ කියද්දි කිව්වා සහසන්නිජ සංයෝග බොහොමයක් තියෙන්නේ අණු විදිහට කියලා කිව්වනේ. දැන් උදාහරණ කිව්වේ කාබන් ඩයොක්සයිඩ් අණුවනේ, CO2 අණුව, NH3 අණුව. මේවා අණු විදිහට වෙන වෙනම තනි තනියම තියෙනවා කියලා කිව්වා. එතකොට හැබැයි සමහර අවස්ථාවලදී එහෙම නොවන අවස්ථාවක් තියෙනවා. මේ බලන්න. කාබන් පරමාණුවක්
තව සහසන්නිජ බන්ධන වලින් කාබන් පරමාණුම 4ක් එක්ක බැඳෙනවා මෙහෙම. ඒකට තව මේ කාබන්ටත් එහෙම 4ක් බැඳෙනවා. මේකටත් 4ක් බැඳෙනවා. එහෙම කෙලවරක් නැතුව අර අයනික බන්ධන හදනකොට අයනික සංයෝග හදනකොට වගේම දැලිස් හදනවා. මොකද්ද මේ ව්‍යුහය? මේ තමයි දියමන්ති වල ව්‍යුහය. මේ දියමන්ති වල ව්‍යුහය. හරි. ඒ විදිහටම මිනිරන් වලත් මොකද වෙන්නේ? එක කාබන් පරමාණුවක් තව කාබන් පරමාණු 3ක් එක්ක බැඳිලා ඔහොම ස්තර හදනවා. මේ විදිහට කාබන් පරමාණු 3ක් එක්ක බැඳිලා ස්තර හදනවා. යට ස්තර ආය හදනවා. මෙහෙම. පැහැදිලිද? ওই විදිහට. එතකොට මේ සමහර අවස්ථාවලදී මොකද වෙන්නේ? සහසන්නිජ බන්ධන වලින් බැඳිලත් දැලිස් හදන අවස්ථා තියෙනවා. අපි ඒවට කියනවා මොනවා කියලාද? පරමාණුක දැලිස් කියලා කියනවා. ඉස්සෙල්ලා අපි අයනික සංයෝග වල අයන අතර හැදිච්ච දැලිස් වලට කිව්වේ අයනික දැලිසනේ. මේවට අපි කියනවා මොනවා කියලාද? පරමාණුක දැලිස කියලා කියනවා. පරමාණුක දැලිස. හරි අනුමාත්‍රිකා ලියන්න පරමාණුක දැලිස කියලා. පරමාණුක දැලිස. රයිට්. ඒ අර්ථය ලියන්න පරමාණුක දැලිස කියලා ලියලා ඒ අර්ථය ලියන්න සමහර මූලද්‍රව්‍ය පරමාණු සමහර මූලද්‍රව්‍ය පරමාණු සහ සංයුජ බන්ධන වලින් බැඳී දැලිසක ආකාරයට පවතී. මේවා පරමාණුක දැලිස ලෙස හඳුන්වයි. රයිට්. ලියන්න උදාහරණ දියමන්ති මිනිරන්. හරි. අපි ඒකේ ව්‍යුහයයි ලක්ෂණයි පොඩ්ඩක් බලමු. ඊළඟ උදාහරණ ලියන්න ළමයි දියමන්ති රූපේ පේනවා. ඒකේ දාලා තියෙන දියමන්ති වල ව්‍යුහය. ඒ අර්ථ නෝට් එක ලියා ගන්න. මෙහි සෑම කාබන් පරමාණුවක්ම තවත් කාබන් පරමාණු 4ක් සමග සහ සංයුජ බන්ධන වලින් බැඳී ත්‍රිමාන දැලිසක ආකාරයට පිහිටයි. ස්වභාවිකව හමුවන දෘඩ බවෙන් ඉහළම ද්‍රව්‍ය වේ. ලියන්නම ඊළඟ උදාහරණය මිනිරන්. බලන්න දීලා තියෙන රූපේ එක කාබන් පරමාණුවක් වටේට තව කාබන් පරමාණු 3ක් බැඳිලා ස්තරයක් හදලා තියෙනවා. ඒ වගේ ස්තර දෙකක් අතර කාබන් වල නොබැඳුණු ඉලෙක්ට්‍රෝන එක්ක අහු වෙලා දුබල බන්ධන හදලා ස්තර එකිනෙක ලං වෙලා පිහිටලා තියෙනවා. ඒ ස්තර වලට නිදහසේ තල්ලු වෙලා යන්න පුළුවන්, ලිස්සලා යන්න පුළුවන්. හරි. ඒකේ නෝට් එක ලියා ගන්න. මිනිරන් යටතේ ලියන්න. මෙහි සෑම කාබන් පරමාණුවක්ම තවත් පරමාණු 3ක් සමග ඒක බන්ධන වලින් බැඳී ස්තරයක් ලෙස පිහිටයි. එම ස්තර අතර අනෙක් සංයුජතා ඉලෙක්ට්‍රෝන දුබල බන්ධන ඇති කරගනී. එබැවින් මෙම ස්තර එකිනෙක පහසුවෙන් ලිස්සා යා හැක. හරි. ඊළඟ මාතෘකාව ලියන්නමයි බන්ධනවල ද්‍රව්‍යතාවය. හරි. දැන් බලා ගන්නකෝ. මෙන්න H පරමාණුවක්. එයාගේ ඉලෙක්ට්‍රෝනයයි මෙන්න ක්ලෝරින් පරමාණුවක්. එයාගේ ඉලෙක්ට්‍රෝන එකකුයි. දීලා මේ දෙන්න මොකද කරන්නේ? බන්ධනයක් හදා ගන්නවා, සහසනුජ බන්ධනයක් හදා ගන්නවා. එතකොට මෙන්න මේ ඉලෙක්ට්‍රෝන යුගල කාටද අයිති? හයිඩ්‍රජන්ටත් අයිති, ක්ලෝරින්ටත් අයිති. දෙන්නම එක්ක වෙලා හවුලේ තියාගත්තේ. හැබැයි බන්ධනේ හැදුවට පස්සේ මේ දෙන්නගේ විද්‍යුත් ඍණතා වෙනස්. ඒ කියන්නේ ඉලෙක්ට්‍රෝන ඇද ගන්න තියෙන හැකියාව වෙනස්. ක්ලෝරීන්ට ඉලෙක්ට්‍රෝන වැඩියෙන් ඇදලා ගන්න පුළුවන්. ඒ හින්දා මොකද කරන්නේ? මේ ඉලෙක්ට්‍රෝන දෙක ක්ලෝරීන් වැඩි වෙලාවක් Taman ළඟ තියා ගන්නවා. මේ ක්ලෝරීන්ගේ ළඟ තමයි වැඩි වෙලාවක් තියෙන්නේ. හයිඩ්‍රජන් ළඟ තියෙන අඩු කාලයක්. ඒ හින්දා මේ ඉලෙක්ට්‍රෝන දෙක හයිඩ්‍රජන්ගෙන් ටිකක් ඈතට ගිහිල්ලා ක්ලෝරීන්ට ළඟට ඇවිල්ලා නැත්නම් ක්ලෝරීන්ගේ වැඩි වෙලාවක් තියෙනවා. ඒ හින්දා වෙන්නේ මේ ක්ලෝරීන්ට
පිටින් ඉලෙක්ට්‍රෝනයක් ආපු හින්දා පොඩි ඍණ ගතියක් ලැබෙනවා. අපි කියනවා ඩෙල්ටා ඍණ කියලා. චූටි ඍණ ආරෝපණයක්. ඍණ වෙනව නෙවෙයි. මොකද මෙයාගේ ඉලෙක්ට්‍රෝන මෙයාට සම්පූර්ණයෙන් දෙන්නේ නැහැ. මෙයාගෙන් ඉලෙක්ට්‍රෝනේ වැඩි වෙලාවක් අයින් වෙලා තියෙන්නේ. ඒ හින්දා මෙයාට පොඩි ධන ගතියක් එනවා. අපි කියනවා ඩෙල්ටා ධන කියලා. සුළු ඍණ ආරෝපණයකුයි සුළු ධන ආරෝපණයකුයි ලැබෙනවා. එහෙම වෙච්චාම මෙන්න මේ බන්ධනය මොන බන්ධනයක් වෙනවද? ද්‍රවීය බන්ධනයක් වෙනවා. මේක ද්‍රවීය බන්ධනයක්. ඔය විදිහටම ජලයේත් බලන්න මේ O පරමාණුවක් එයාගේ ඉලෙක්ට්‍රෝන තිබ්බා කීයද? ඔක්සිජන් වල 6ක් තිබ්බා. හයිඩ්‍රජන් දෙකක් එක්ක ඉලෙක්ට්‍රෝන හවුල තියාගත්තා. මෙන්න. එතකොට හයිඩ්‍රජන්ට වඩා ඔක්සිජන්ගේ ඉලෙක්ට්‍රෝන අද ගැනීම හැකියාව වැඩි හින්දා මේ ඉලෙක්ට්‍රෝන වැඩි වෙලාවක් ආගෙන නකට ගන්නවද? ඔක්සිජන් නකට ගන්නවා. මෙයා පොඩ්ඩක් ඍණ වෙනවා. හයිඩ්‍රජන් පොඩ්ඩක් මොකද වෙන්නේ? ධන වෙනවා. මේ පැත්තෙත් එහෙමයි. එතකොට මේ බන්ධනයේ මොකද වෙන්නේ? මේක ඉලෙක්ට්‍රෝන මේ පැත්තට පොඩ්ඩක් ඇදිලා තියෙන්නේ. ධනයි ඍණයි වෙනව නෙවෙයි සුළු ධන ආරෝපණයක් සහ සුළු ඍණ ආරෝපණයක් ලැබෙනවා. අපිතොර ඒවට කියනවා ද්‍රව්‍යතාවයක් නැත්නම් බන්ධනවල ද්‍රව්‍යතාවය කියලා කියනවා. හරි. රයිට්. ලියන්නකො නෝට් එක. බන්ධනවල ද්‍රව්‍යතාව කියලා මාතෘකාව ලියලා ඒ අර්ථය ලියන්න. ඉලෙක්ට්‍රෝන ඇදගැනීමේ හැකියාව හෙවත් විද්‍යුත් ඍණතාවය ඉලෙක්ට්‍රෝන ඇදගැනීමේ හැකියාව හෙවත් විද්‍යුත් ඍණතාවය එකිනෙකට වෙනස් පරමාණු දෙකක් සහ සංයුජ බන්ධන සාධන විට එක් පරමාණුවක් දෙසට වැඩිපුර ඉලෙක්ට්‍රෝන ඇද ගැනීම නිසා බන්ධන ඉලෙක්ට්‍රෝන අසමමිතික ලෙස ව්‍යාප්ත වේ. මේ නිසා එක් පරමාණුවකට සුළු ධන ආරෝපණයකුත් වරහන් ඇතුළේ ලියන්න මේ විදිහට සුළු ධන ඩෙල්ටා ධන හරි සුළු ධන ආරෝපණයකුත් අනෙක් පරමාණුවට සුළු ඍණ ආරෝපණයකුත් ලැබේ. එනම් ද්‍රවීකරණය වේ. මෙවැනි සහසන්නිජ බන්ධන ද්‍රවීය බන්ධන ලෙස හැඳින්වේ. හරි. උදාහරණ කියලා මේ දෙක ඇඳලා පෙන්නන්න. කවුද මේ HCl සහ H2O උදාහරණ කියලා ඔය දෙක ඇඳලා පෙන්නන්න. ඊළඟ මාතෘකාව ලියන්න අන්තර් අණුක බන්ධන. රයිට් මේ බලන්න. මේ තියෙන්නේ ජල අණු. මෙයාගේ මොකද වෙන්නේ? ජල අණුවේ O සුළු ඍණාරෝපණයක් අරගෙන H සුළු ධනාරෝපණයක් අරගෙන. මෙතනත් ජල අණුවේ O ඍණාරෝපණයක් අරගෙන H සුළු ධනාරෝපණයක් අරගෙන. මෙන්න මේ සුළු ධන ආරෝපණ හා සුළු ඍණ ආරෝපණ අතර ඇතිවන ආකර්ෂණ මෙන්න මේවා. මේ වගේ තවත් ඍණේවත් එක්ක කොහොම එකිනෙක බැඳිලා තියෙන්නේ මේ. මේවා බැඳිලා තියෙන්නේ. එහෙනම් බැඳිලා තියෙන ආරෝපණ වලට ආකර්ෂණ වලට අපි කියන මොනවා කියලාද? අන්තර් අණුක බන්ධන. මේ අණු අතර තියෙන බන්ධන. මේ ජල අණුවයි අතර තියෙන ආකර්ෂණය. මේ ජල අණුවයි අතර තියෙන ආකර්ෂණය. ඒ විදිහට ජලයේදී මොකද වෙන්නේ? සේරම අණු ඔක්කොම එකට බැඳිලා තියෙන්නේ. එහෙම ඒවට අපි කියන මොනවා කියලාද? අන්තර් අණුක බන්ධන කියලා කියනවා. හරි. අන්තර් අණුක බන්ධන මාතෘකාව යටතේ ලියා ගන්න. ද්‍රවීය සහ සංයුජ බන්ධන ඇති සංයෝගවල අණු අතර සුළු ධන හා සුළු ඍණ ආරෝපණ අතර හටගන්නා ආකර්ෂණ අන්තර් අණුක බන්ධන ලෙස හැඳින්වේ. මෙන්න මේ අතර මොනවද මේ අන්තර් අණුක බන්ධන?
හරි. ජල අණු අතර උදාහරණ කියලා ලියන්නේ ජල අණු අතර කියලා මේකක් ඇඳලා පෙන්නන්න. උදාහරණ ජල අණු අතර කියලා ඔය එකක්. ඊළඟ මාතෘකාව ලියන්න ළමයි. අන්තර් අණුක බන්ධන නිසා ජලයට ලැබෙන සුවිශේෂ ගුණ. අන්තර් අණුක බන්ධන නිසා ජලයට ලැබෙන සුවිශේෂ ගුණ. ජලයට ලැබෙන සුවිශේෂ ගුණ. හරි. මේ බලන්නකෝ. දැන් මේ ජල අණු එකිනෙක බැඳිලා තියෙන හින්දා මොකද වෙන්නේ? අපි මේක වාෂ්ප කරන්න ගියොත් මේ ජල අණු වෙන් කරන්න මේ බන්ධන සේරම කඩන්න ඕනේ. මේ බන්ධන සේරම මොකද කරන්නේ? කඩන්න ඕනේ. ඒ සඳහා වැඩි ශක්තියක් ඕනේ. ඒ හින්දා ලොකු උෂ්ණත්වයකට රත් කරන්න ඕනේ. එහෙනම් මොකද වෙන්නේ? වාෂ්ප කරන්න නම් මේ ජල අණු වෙන් වෙලා යන්න මේ අන්තර් අණුක බන්ධන සේරම කඩන්න ඕනේ ජල අණු අතර තියෙන. ඒ සඳහා ලොකු ශක්තියක් ඕනේ. ඒ හින්දා මෙයාගේ ද්‍රවාංකයේ තාපාංකය මොකද වෙන්නේ? ගොඩක් ඉහළ අගයක් වෙනවා. දැන් අංක 1 ජලයේහි තාපාංකය ඉහළ අගයක් ගැනීම. අපි දන්නවා සෙල්සියස් අංශක 100ක් වෙනවා. ජලයේහි තාපාංකය ඉහළ අගයක් ගැනීම. ඊළඟට අංක 2 මේ බලන්න. දැන් මේ ජලය රත් කරද්දී තාපය ලබා දෙද්දී උෂ්ණත්වය වැඩි වෙන්නේ අංශු වල කම්පන වැඩි වෙන හින්දානේ. අංශු චලනය වෙන වේග වැඩි වෙච්චාම තමයි උෂ්ණත්වය වැඩි වෙන්නේ. මේ අන්තර් අණුක බන්ධන තියෙන හින්දා මේවා ස්ප්‍රින් වගේ එකිනෙක බැඳිලා තියෙන හින්දා මේවා නිදහසේ කම්පණය වෙන්නේ නැහැ. හිමීට කම්පණය වෙන්නේ. ඒ හින්දා උෂ්ණත්වය වැඩි කරන්න ලොකු ශක්තියක් දෙන්න ඕනේ. ඒ හින්දා මෙයාගේ විශිෂ්ට තාපධාරිතාවය ඒ කියන්නේ කිලෝග්‍රෑමයක උෂ්ණත්වය සෙල්සියස් අංශක 1කින් ඉහළ නංවන්න දෙන්න ඕනේ ශක්ති ප්‍රමාණය ලොකු වගයක්. එහෙනම් අංක 2 විදිහට ලියන්න. ජලයට ඉහළ විශිෂ්ට තාපධාරිතාවයක් ඇත. ජලයට ඉහළ විශිෂ්ට තාපධාරිතාවයක් ඇත. right. අනිත් එක තමයි ද්‍රව අවස්ථාවේදී මේ ජල අණු මොකද වෙන්නේ? අන්තර් අණුක බලහින්දා එකිනෙක ලං වෙලා තියෙන්නේ. ඒ හින්දා ලොකු ඝනත්වයක් තියෙනවා. ඇත්තටම අයිස් වලටත් වඩා, ඒ කියන්නේ ජලයේ මිදිලා ඝන අවස්ථාවටත් වඩා මෙයාගේ ඝනත්වය වැඩි. අලියන්න ඊළඟ අංක 3 විදිහට අංක 3 අයිස් වලට වඩා ද්‍රව ජලයට වැඩි ඝනත්වයක් ඇත. අයිස් වලට වඩා ද්‍රව ජලයට වැඩි ඝනත්වයක් ඇත. හරි. ඔන්න අපි උඩේ පාඩමේ මූලික කොටස් ටික ඉවර කරේ.